පයිපොට් බෝර් එකක් තියන්නත් පයිපොට් කොයිල් පැක් එකක් තියන්නත් ප්‍රධාන හේතුවක් තමයි සිද්ධාන්තය වෙන්න ඕනේ මෙහෙමයි. ත්‍රිපොට් බෝර් එකේ ප්‍රෙෂර් එක අඩුයි. ත්‍රිපොට් බෝර් එක පොඩ්ඩක් දුවනවා මදි. ඒකින්ද තමයි පයිපොට් බෝර් එක තුවන්නේ. පයිපොට් එක තියන්නේ. මේ පයිපොට් එකේ පර්ෆෝමන්ස් හොඳ හින්දා. එතකොට කිව්ව අකුර කොයිල් පැක් එක තියන්නේ charging පැත්ත වැඩි වෙන්න. charging පැත්ත වැඩි වෙන්නයි starting පැත්තට හොඳ වෙන්නයි. දැන් ඔයාලා කලින් වීඩියෝ වලත් අහලා තිබ්බා අර ටයිමින් ප්‍රශ්නේ ගැන. ටයිමින් ප්‍රශ්නේ මෙහෙමයි වෙන්න ඕනේ. පිස්ටන් එක ඉහළම අගේ තියෙද්දි මෙන්න මේ ටයිමින් කට් එක සෙට් වෙන්න ඕනේ ප්‍රයිවිල් එකට. එතකොට තමයි හොඳ කම්ප්‍රෙසර් එකක් අරගෙන පිස්ටන් එක තල්ලු කරන වාහනේ කම්ප්‍රෙසර් එක වැඩි වෙන්නේ. දැන් ළඟපත් වෙනකොට තමයි වාහනේ ළඟ දුවන්නේ. ඉතින් ඔයාලට පේන්නේ මේ ටයිමින් කට් එක පල්සර් කොයිල් එකටම සෙට් වෙලා තියෙනවා. මෙන්න මෙහෙමයි තියෙන්න ඕනේ. පිස්ටන් එක ඉහළම අගේ සිට පහළට යන්න යනකොටම තමයි මේක පත්තු වෙන්න ඕනේ. ඉතින් ඒක තමයි බලලා හදා ගන්න ඕනේ. කට්ටි සෙට් වෙන්න ඕනේ. එතකොට තමයි පිස්ටන් එක ඉහළම ඇවිල්ලා පල්ලෙහාට යනකොටම තමයි පත්තු වෙන්න ඕනේ. ඉතින් මේ ඉහළම අගේ මන් තියලා තියෙන්නේ. ටයිමින් කට් එකත් මේ සෙට් වෙලා තියෙනවා. හරියන පල්සර් කොයිල් එකට. මේ අවස්ථාවේදී පත්තු වුණොත් තමයි හොඳට කම්ප්‍රෙසර් එකක් කරගෙන වාහනේ පයින් ස්වභාවය ඉන්නේ ඉස්සරහට. කියන්නේ ගැම්මක් ගන්න පුළුවන් විදිහට අපේ කතාවෙන් කියනවා ගැම්මක් ගන්න පුළුවන් ඒ විදිහට. ඉතින් පිස්ටන් එක ඉහළම අගේ සිට චුට්ටක් පල්ලෙහාට යනකොට තමයි සාමාන්‍යයෙන් පත්තු වෙන්න ඕනේ. මේ ඉහළම අගේ මේ තියෙන්නේ. ඉහළම අගේදී තමයි පත්තු වෙන්න ඕනේ. ඊට කලින් පත්තු වුණොත් අන්ඩර් කම්ප්‍රෙසර් වාහනේ ඉහළම අවස්ථාවේදී පත්තු වෙනකොට තමයි හොඳ ගැම්මක් කරගෙන ප්‍රෙෂර් එකක් කරගෙන වාහනේ ඉස්සරහට යන්නේ. ඉතින් ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා කියනවා. ඉතින් ඔයාලට හැමදේම පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. ටයිමින් සිද්ධාන්තේ මම කෙටියෙන් පැහැදිලි කිරුවේ ඒකයි ලොකුට කියන්නේ නැතුව.